නගදීපේ ඉඳලා මේ පාරේ දිගටම ගියාම තවත් වැඩගත් සිද්ධස්ථානයක් හමු වෙනවා. ඒ තමයි නාගපූසානි අම්මාන් කෝවිල. මේ ගේට්ටුවෙන් ඇතුල් වෙන්නේ නාගපූසානි අම්මාන් කෝවිල. නාගපූසානි අම්මාන් කෝවිල ඉදිරිපිට තියෙන වෘෂභ රාජ ප්‍රතිමාව. වෘෂභ රාජයා කියලා කියන්නේ ශිව දෙවියන්ගේ වාහනේ. ඒ නිසා ශිව භක්තිකයින් බොහොම ගෞරවයෙන් යුක්ත තමයි මේ දේව ප්‍රතිමාව දක්වන්නේ. ඒ නිසා නාගපූසානි අම්මාන් කෝවිලට ඇතුල් වෙන්නට ප්‍රථම මේ වෘෂභ රාජ පිළිරුව වන්දනා කිරීම තමයි මේ බැතිමතුන්ගේ පුරුද්ද. මේ ප්‍රතිමාව ළඟදී තමයි ඉදි වුණේ. තව ඉදිරියට තව බොහෝ ප්‍රතිමාවන් සහ කවුළු බොහොමයක් මෙහි හරියේ ගොඩනැගිලි බොහොමයක් මේ නාගපූසාන අම්මාන් කෝවිලට සමාන්තරව ඉදි කෙරෙනවා. ඒ නිසා වර්තමානයේ නාගපූසාන අම්මාන් කෝවිල විශේෂ ඉසුරකින් යුක්තව සකස් වෙන බව තමයි දැනෙන්නේ. බොහොම විශාලට මෙහි ඉදි කිරීම සිදු වෙනවා. බොහොම වේගයෙන් මෙහි ඉදි කිරීම සිද්ධ වෙනවා. වෙනම ජැටියක් තිබෙනවා. මේ තමයි ප්‍රධාන ජැටිය බවට පත් වෙන්නේ. මේ මාවත තමයි ඒ ජැටියේ සිට නාගපූසාන අම්මාන් කෝවිලට එන මාවත විශාල කවුලුවකින් එහෙම නැත්නම් විශාල ගේට්ටුවකින් සරිලන විදිහට සකස් වෙනවා. එහෙමනම් අපි සුපුරුදු ලෙස වෘෂභ රාජ ප්‍රතිමාව දැක ඉන්පසු නාගපූසාන අම්මාන් කෝවිල වෙත පිවිසෙන්නට ඕන. බොහොම කලි කාලයක් පෞරාණික දේවාලයක් ලෙස මේ දූපතේ මෙහි වසර 2000ක් පමණ කාලයක් පුරා වැඩවාසය කරන බව තමයි එහි පූසාරිවරුන් අපට දන්වා සිටින්නේ. නාගපූසාන අම්මාන් කෝවිල මෙතනින් එහාට පියවර තබන්න ගිහි අපට බෑ. මේ පූසාරිවරු බලාගෙන සිටින්නේ දැන් නාගපූසාන අම්මන් කෝවිලේ පූජාව පටන් ගන්න ළඟයි. මේ පූජාව ආරම්භ කරන්න කලින් මට කියන්න එක්තරා කාරණාවක් තියෙනවා. ඇයි අප මේ නයිනතෙව් දිවයිනේ නාගපූසාන අම්මන් කෝවිල වෙත පැමිණියේ? නාගදීපය පහු කරගෙන හේතුව තමයි මේ නාගපූසාන අම්මන් කෝවිල මෙහි නම. මේ නම අපේ විග්‍රහයට අපේ පැහැදිලි කිරීමට බොහොම වැදගත් වෙනවා. ඒකට හේතුව තමයි දැන් මෙහි උදපෙත් ලබන්නේ ශිව දෙවියන්ගේ භාර්යාව වන උමාව. ඒ උමාව හඳුන්වන නම් 108ක් තිබෙනවා. එයින් පූසන් අම්මන් නාගපූසන් අම්මන් කියන නම එක නමක්. ඒ නිසා මෙය නාග ගෝත්‍රිකයින්ගේ දිවයිනක් බවත් ඒ නාග ගෝත්‍රිකයින්ගේ දිවයිනේ වැඩවාසය කරන නාගපූසන් අම්මන් දේවතාවිය වෙනුවෙන් වෙන්වෙච්ච කෝවිල බවත් මේ පූසාරිවරු දක්වන විදිහට මේ දේව ප්‍රතිමාව මේ ගෘහාභ්‍යන්තරයේ තියෙන දේව ප්‍රතිමාව කවුරුන් හෝ නෙලන ලද ප්‍රතිමාවක් නොවේ. ඒ මහ පොළොවෙන් මතු වූ ප්‍රතිමාවක් හැටියටයි සැලකෙන්නේ. එනිසා නාගපූසන් ඒ අම්මන් වෙත ආරක්ෂාව සපයාගෙන සිටින නාගරාජයෙකුගේ පෙනුම සහිත ගල් ප්‍රතිමාවක් පහළ වූ ආයයි සැක කරනවා. පහළ වූ ආයයි ඔවුන් විශ්වාස කරනවා. ඒ නිසා මේ කෝවිලේ තැන්පත්ව තිබෙන විශේෂිත වූ සෙල්ලිපියක් අපිට වැදගත් වෙනවා අපේ විග්‍රහය සඳහා. බුදුහාමුදුරුවෝ නාගයින් දමනය කිරීම සඳහා වැඩම කිරීමේදී මේ නයිනතෙව් දූපතේ තියෙන නාග විහාරය දැන් වෙඩිවි ඇති නාගදීපයට වැඩියාය කියලා විශ්වාස කිරීමේ හේතුව ඔප්පු සිද්ධ කරන්න කාරණාවක් නාගපූසාන අම්මන් කෝවිලෙන් අරගෙන අපි යනවා මෙහි ඇති සුවිශේෂ සෙල්ලිපි නරඹන්නට. ඒ තැන්පත් කොට තිබෙන්නේ නාගපූසාන අම්මන් කෝවිලේ එහා පැත්තෙම තමයි. නාගපූසාන අම්මන් කෝවිල ඉදිරිපිට තිබෙන මේ දවැන්ත මේ වෘක්ෂ රාජයා බොහොම බැතිමතුන්ගේ ගෞරවයට පාත්‍ර වන වෘක්ෂ රාජයෙක් වෘක් දෙවියෙක් හඳුන්වන්නේ වන්නි වෘක්ෂය ලෙස.
මෙයින් ත්‍යාගරාජ මහතා එතුමා තමයි මේ නාගපූසා නම්මන් කෝවිලේ භාරකාරත්වයේ සභාපතිතුමන්. එතුමන් බොහෝ විස්තර මේ වෘක්ෂය පිළිබඳ කියා දෙනවා. ඊට අනුව මෙය බැතිමතුන් අතර ප්‍රකටව ප්‍රචලිතව පවතින්නේ දරුවන් රහිත දෙමාපියන් දරුවෙක් පතා කරන බාරහාරවලදී මේ වෘක්ෂ දෙවියන් වැදගත් වෙනවා. ඒ නිසාම තමයි මේ තුටිලි වැනි දෑ එල්ලා මේ දරුවෙක් නොමැති අම්ම කෙනෙක් දරුවෙක් සහිත තොටිල්ලක් එල්ලා තබා බාරහාර වීම ඔවුන් විශ්වාස කරනවා මේ දැන් මේ තියෙන නාගපූසන් අම්මන් ප්‍රතිමාවක් මේ ගලෙන් එළන ලද